ඔව් අද මං හිතුවේ ඔයාලට අංශු භෞතික විද්‍යාව නැත්නම් පාටිකල් ෆිසික්ස් කෑල්ල ගැන හඳුන්වා දීමක් දෙන්න. මොකෝ ඔයාලගේ A level syllabus එකේ දැන් අලුතින් පාටිකල් ෆිසික්ස් කෑල්ල දාලා තියෙනවා. ගොඩක් වෙලාවට අලුත් papers වල MCQ එක ගානේ ආවා පහුගිය ටිකේ නම් ඉස්සරහට කොහොම වෙයිද දන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ අංශු භෞතික විද්‍යාව නැත්නම් පාටිකල් ෆිසික්ස් කියන්නේ මොකක්ද කියලා. දැනට ඔයාලා ගොඩක් වෙලාවට දන්නේ නැති කෙමිස්ට්‍රි වලට ඉගෙනගෙනත් ඇති. ගොඩක් වෙලාවට අපි මූලද්‍රව්‍ය ගත්තත් මොන හරි දෙයක් ගත්තත් මුලින් මිනිස්සු හිතාගෙන හිටියේ අපිට දැන් ගඩොලක් ගත්තොත් එහෙම ගඩොල කුඩු කරන්න පුළුවන්. ඊළඟට ගඩොල කුඩු අරගෙන ඒක තව පුළුවන් තරමට හැමදේම ඊගොල්ලන්ට හම්බෙන දේවල් පොඩියට කඩාගෙන ගිහිල්ලා හම්බෙන කුඩාම අංශුව මොකක්ද කියලා මිනිස්සු හොයන්න ගත්තා. ඊට පස්සේ පසු කාලේ ඉන්නව ජෝන් ඩෝල්ටන් කිව්වා පරමාණුව තමයි අපිට හම්බෙන පොඩිම දේ කියලා. ඒත් ඔයාලා ඊට පස්සේ ඉගෙනගෙන ඇති පරමාණුවත් හැදිලා තියෙන ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන සහ නියුට්‍රෝන වලින් කියලා. ඒත් දැන් අපි ඉගෙන ගන්න හදන්නේ ඇත්තටම ඊටත් වඩා කුඩා අංශු තව ගොඩක් ඇත්තටම විශ්වයේ තියෙනවා කියලා. ඉතින් ඒ ගැන ඔයාලට දැනුමක් දෙන්න තමයි ඇත්තටම පාටිකල් ෆිසික්ස් කෑල්ල දාලා තියෙන්නේ A level syllabus එකට. අපි බලමු මොනවද මේ අංශු කියලා. සහ ඇත්තටම කොහොමද මේ අංශු හොයාගන්නේ කියලා. මං ඔයාලට කිව්වොත් ඔයාලට නිකන් අලුත් අත්දැකීමක් වෙයි. උදාහරණයට ඉලෙක්ට්‍රෝනේ නම් තාම හොයාගෙන නැහැ. ඉලෙක්ට්‍රෝනේ හැදිලා තියෙන්නේ තව ඊට වඩා පොඩි දෙයකින්ද. නැත්නම් ඉලෙක්ට්‍රෝනේ දැනට මේ වෙනකන් නම් ඉලෙක්ට්‍රෝනේ ගන්නෙ තනි අංශුවක් විදිහට. හැබැයි ඔයාලා කිව්වොත් පුදුම වෙයි. ප්‍රෝටෝනයක් සහ නියුට්‍රෝනයක් ගත්තොත් එහෙම මේ දෙන්න හැදිලා තියෙන්නේ තව ඊට වඩා කුඩා අංශු තව තුනකින්. ප්‍රෝටෝන එකක් හැදිලා තියෙන ක්වාක් කියලා ಜಾති තුනකින්, නියුට්‍රෝනිකුත් හැදිලා තියෙන්නේ ක්වාක්ස් තුනකින්. මේ ගැන අපි ඉගෙන ගමු. ඔක්කොටම කලින් බලමු කොහොමද මේ විද්‍යාඥයෝ නැත්නම් සයන්ටිස්ට්ලා මේවා හොයාගන්නේ කියලා. ඒ වලට ඒගොල්ලෝ පාවිච්චි කරනවා අංශු ත්වරක යන්ත්‍ර. නැත්නම් අපි ඉංග්‍රීසි වලින් කියන particle accelerators කියලා. particle accelerator එකකින් කරන්නේ ඇත්තටම කොහොමද මේ දැන් අපි හිතුවට අපිට ඇහැට පේන්නේවත් නැති හරියට අල්ලගන්නවත් බැරි අංශුවක් කොහොමද මේගොල්ලෝ කියන්නේ මේක තව මෙච්චරකින් හැදිලා තියෙනවා කියලා. එතකොට ඒක කරන්න තමයි ඒගොල්ලෝ අංශු ත්වරක යන්ත්‍ර පාවිච්චි කරන්නේ. උදාහරණයකට මම ඔයාලට තේරෙන විදිහට සරලව මෙහෙම කියන්න. අපිට තියෙනවා ලොරි දෙකක් තියෙනවා කියලා හිතමුකෝ. ඔය ලොරි දෙක තනිකරම ඇතුළ වහලා තියෙන්නේ මේ ලොරි ඇතුලේ එක එක අපි හිතමු බඩු පුරවලා තියෙනවා. මේ ලොරිය හැදිලා තියෙන මේ ලොරිය ඇතුලේ තියෙන්නේ මොනවද කියලා අපි දන්නේ නැහැ. තව ලොරියක් තියෙනවා. ඒ ලොරිය ඇතුලේ තියෙන්නේ මොනවද කියලා අපි දන්නේත් නැහැ. හැබැයි අපි වේගෙන් ගෙනිහින් මේ ලොරි දෙක හැප්පුවොත් මොකද වෙන්නේ? අපි හිතමුකෝ මේ ලොරි දෙක කුඩු වෙලා යන්න තරම් වේගෙන් ගෙනිහින් හප්පනවා කියලා. හැප්පුණාට පස්සේ මේ දෙක හැපිලා මොකද වෙන්නේ? කෑලි විසිරෙනවානේ. ඔය කෑලි දිහා බලලා අපිට කියන්න පුළුවන් මේ ලොරිය ඇතුලේ මෙන්න මේ જાතියේ කෑලි තිබුණා කියලා. ඒතර විද්‍යාඥයෝ කරන්නේත් ඕකම තමයි. එයාලා කරන්නේ මේ අංශු ත්වරක යන්ත්‍ර ඇතුලේ නැත්නම් particle accelerators ඇතුලේ ඉතා අධික වේගයන් වලට ඒ කියන්නේ ආලෝකයේ වේගෙන් ගොඩක් වෙලාට 198ක 190ක ඔය වගේ ගොඩක් ලොකු වේගයකට ත්වරණය කරලා ඝට්ටණය කරලා ඒකෙන් විසිරෙන කෑලි ඇත්තටම කෑලි කියලා කියන්නේ ශක්තියින් කෑලිනෙක් ඇත්තටම ශක්තියින් විදිහට පිට වෙන්නේ. ඒ ශක්තියින් ඇනලයිස් කරලා තමයි එයාලා අලුතෙන් අංශු හොයාගන්නෙත් මේ පරමාණු ඇතුලේ මේ අංශු තියෙනවා කියලා. මේ න්‍යෂ්ටීන් හැදිලා තියෙන මේ අංශු වලින් උදාහරණයක් මම අර කලින් කිව්වා වගේ ප්‍රෝටෝනේ හැදිලා තියෙන මේ වලින් ඔහොම කියන්නේ. ඉතින් එයාලා මේ පරීක්ෂණ කරලා ඇත්තටම හොයාගෙන තියෙනවා මේ දැනට හොයාගෙන තියෙන අංශු ඇත්තටම වර්ගීකරණයකට ලක් කරලා තියෙනවා. අපි මේ වර්ගීකරණයට යමු. ඊට කලින් මම විස්තර කරපු අංශු ත්වරකයක් ඇතුලේ වෙන දේ පොඩි ඇනිමේෂන් එකක් තියෙනවා මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඔව් මේ තියෙන්නේ අංශු ත්වරක යන්ත්‍රයක් ඇතුලේ ඇත්තටම වෙන දේ එක පැත්තකින් මම වෙන පාටක් ගන්න. එක පැත්තකින් ගොඩක් අධික ලොකු වේගයකට ත්වරණය කරපු එක අංශුවකයි අනිත් පැත්තෙන් තවත් අංශුවක මේ අංශුව එකේ සමහර වෙලාවට ප්‍රෝටෝන වෙන්න පුළුවන් නියුට්‍රෝන වෙන්න පුළුවන්. ඔය අංශු ගෙනල්ලා මොකද කරන්නේ ඉලෙක්ට්‍රෝන වෙන්න පුළුවන්. ඒ දෙන්න එකට ඝට්ටණය කරනවා. ඝට්ටණය කරාම ඒකෙන් විසිරෙන ශක්තිය මොකද කරන්නේ මේ particle accelerators නැත්නම් අංශු ත්වරක යන්ත්‍රය ඇතුලේ තියෙන sensors වලින් ඒගොල්ලෝ ඩිටෙක්ට් කරගෙන ඊට පස්සේ තමයි යාලා එක එක ගණනය කිරීම කරලා අලුත් අංශු අඳුරගන්නේ සහ යම් දේවල් ඇතුලේ තියෙන අංශු මේවයි කියලා කියන්නේ. දැන් ඔය විදිහට පරීක්ෂණ කරලා හොයාගත්ත අංශු ඒගොල්ලෝ වර්ගීකරණයකට ලක් කරලා තියෙනවා. අපි දැන් බලමු ওই වර්ගීකරණය මොකක්ද කියලා. ඔව්.
දැන් මම මේ පෙන්වන්න හදන්නේ ওই වර්ගීකරණයේ මූලිකම වර්ගීකරණය ඇත්තටම ප්‍රාථමික අංශු කියලා කියන જાති. ඒ කියන්නේ එයාලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙන විදිහට මේ ප්‍රාථමික අංශු ගණයට වැටෙන අංශු ඊට වඩා ඒ කියන්නේ එයාලා තව ඒ කියන්නේ එයාලා තව ඊට වඩා කුඩා දෙයකින් හැදෙනවා කියලා තාම හොයාගෙන නැහැ. එතකොට මෙයාලා ප්‍රාථමික අංශු නැත්නම් එලිමන්ටරි පාටිකල්ස් කියලා කියන්නේත් ඒ නිසා. ඒත් ප්‍රාථමික අංශු ඇත්තටම කොටස් දෙකකට බෙදිලා තියෙනවා. ෆර්මියෝන සහ බෝසෝන කියලා. ඇත්තටම ෆර්මියෝන්ස් වලින් තමයි පදාර්ථය හැදිලා තියෙන්නේ. පදාර්ථ සහ ප්‍රතිපදාර්ථ දෙකම තියෙන. අපි ප්‍රතිපදාර්ථ ගැන පස්සේ කතා කරමු. දැනට අපි පදාර්ථ පැත්තෙන් යමු. ඔය ඒ ඇරෙන්න බෝසෝන කියලා කියන්නේ ඇත්තටම විශ්වයේ තියෙන බල එක තැනක ඉඳලා තව තැනකට ගෙනියන අංශ විදිහට තමයි විද්‍යාඥයෝ හඳුන්වලා තියෙන්නේ. එතකොට ෆර්මියෝනත් තව වර්ග දෙකක් තියෙනවා ලෙප්ටෝන සහ ක්වාක් කියලා. leptons and quarks. අපි මේ ටිකට එමු. අද අපි ඇත්තට මේ වීඩියෝ එකේ මම කරන්න හිතුවෙත් මේ බෝසෝන්ස්, quarks සහ leptons ගැන ඔයාලට කියලා දෙන්න. එතකොට ප්‍රාථමික අංශ වල මූලිකම බෙදීම බෝසෝන සහ ෆර්මියෝන. එතන බෝසෝන තමයි බල එක තැනක ඉඳලා තවත් තැනකට ගෙනියන්නේ. ඉතින් අපි බෝසෝන ගැන බලන්න කලින් විශ්වයේ තියෙන බල ටික අඳුරගෙන ඉමු. ඔව් මම කලින් කිව්වා වගේ විශ්වයේ ඇත්තටම ප්‍රාථමික බල නැත්නම් ෆන්ඩමෙන්ටල් ෆෝසස් නැත්නම් මූලික බල හතරක් තියෙනවා. ඇත්තටම ඔය අපි ඉගෙන ගන්න තියෙන දැනට දන්න හැම බලයක්ම හැදිලා තියෙන්නේ ඔය බල හතරෙන්. පළවෙනි එක තමයි ගුරුත්වාකර්ෂණ බලය. දෙවෙනි එක තමයි විද්‍යුත් චුම්බක බලය. නැත්නම් අපි කියන ඉලෙක්ට්‍රොමැග්නටික් ෆෝස් කියලා. තුන්වෙනි එක ස්ට්‍රෝං නියුක්ලියර් ෆෝස් කියලා අපි කියනවා. ඒකට සිංහලෙන් කියන ප්‍රබල න්‍යෂ්ටික බලය. සහ අන්තිම එක weak nuclear force නැත්නම් සිංහලෙන් කියන දුබල න්‍යෂ්ටික බලය කියලා. ඉංග්‍රීසි වලින් කියනවා weak nuclear force කියලා. ගුරුත්වාකර්ෂණ බලය ඉංග්‍රීසි මීඩියම් කරන අය දන්නවා. gravitational හැමෝම දන්නවා. ගුරුත්වාකර්ෂණ බලයට කියන්නේ gravitational force. විද්‍යුත් චුම්බක බලය electromagnetic force. ඇත්තටම විශ්වයේ තියෙන මූලිකම බල හතර තමයි ඔය හතර. අනිත් අපි දන්න හැම බලයක්ම හැදිලා තියෙන්නේ මේ බල වලින්ම තමයි. එතකොට බෝසෝන වලින් අපි බෝසෝන ඇත්තටම කරන්නේ මේ බල එක තැනක ඉඳලා තව තැනකට ගෙනියනවා. එතකොට බෝසෝන අංශු කිහිපයක් තියෙනවා ඔයාලා දැනගෙන ඉන්නනේ. ගුරුත්වාකර්ෂණ බලය ගෙනියන බෝසෝනේ ඒගොල්ලෝ හඳුන්වනවා ග්‍රැවිටෝනේ කියලා. එතකොට විද්‍යුත් චුම්බක බලය එක තැනක ඉඳලා තව තැනකට ගෙනියන අංශුවට කියනවා ෆෝටෝනේ කියලා. ප්‍රබල න්‍යෂ්ටික බලය නැත්නම් ස්ට්‍රෝං නියුක්ලියර් ෆෝස් එක තැනක ඉඳලා තව තැනකට ගෙනියන බලය හඳුන්වනවා ග්ලුවෝනේ කියලා. GLUON. හැබැයි මතක ඔයාලා දැනගෙන ඉන්න තව දෙයක් තමයි ගුරුත්වාකර්ෂණ බලය සහ විද්‍යුත් චුම්බක බලයේ පරාසය අනන්තයි. ඒ කියන්නේ ඕනේ තරම් දුරකට යන්න පුළුවන්. හැබැයි මේ දුබල න්‍යෂ්ටික බලයයි ප්‍රබල න්‍යෂ්ටික බලයයි ගොඩාක් කුඩා පරාස ඇතුලේ තමයි ක්‍රියා කරන්නේ. උදාහරණයකට නිකන් න්‍යෂ්ටික දොරවල් වගේ. න්‍යෂ්ටියක් ඇත්තටම ස්ථායීව තියෙන්නේ මෙන්න මේ බල නිසා. එතකොට ප්‍රබල න්‍යෂ්ටික බලය ගෙනියන්නේ ග්ලුවෝනේ. ඊළඟට දුබල න්‍යෂ්ටික බලය ගෙනියන බෝසෝන තුනක් තියෙනවා. ඒ වලට කියනවා W+, W- සහ Z බෝසෝනේ. W-, W+ සහ Z බෝසෝන්ස්. ඉතින් ওই ටික තමයි අපි ඉගෙන ගන්න තියෙන බෝසෝන ಜಾති ටික. එතකොට මේ මූලික ෆන්ඩමෙන්ටල් ෆෝසස් හතරට අදාළ
බෝසෝන ටික. ඊළඟට මං කිව්වා ඊළඟට අපි යමු අර ෆර්මියෝන්ස් පැත්තට. ෆර්මියෝන්ස් වල වර්ග දෙකක් අපි දැක්කා. ලෙප්ටෝන සහ අපිට ආයි තිබුණා ක්වාක්. ක්වාක්ස් වලට අපි පස්සේ එමු. මුලින් අපි ලෙප්ටෝන්ස් මොනවද කියලා අඳුරගමු. ලෙප්ටෝන වල තිබුණා ලෙප්ටෝන වල ඇත්තටම දැනට විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා ලෙප්ටෝන ಜಾති 6ක්. ඉලෙක්ට්‍රෝනය අපි වෙන පාටකින් ගමු ඒක. ඔව් ලෙප්ටෝන ටික මම මෙතන ලියන්න. ලෙප්ටෝන 6ක් හොයාගෙන තියෙනවා. පළවෙනි එක ඔයාලා දැනටත් දන්නා ඉලෙක්ට්‍රෝනය. දෙවෙනි එක මියුෝනය. තුන්වෙනි එක ටව්. හතරවෙනි එක ඉලෙක්ට්‍රෝන නියුට්‍රිනෝ එක. පහ මියුෝන් නියුට්‍රිනෝ එක. අන්තිම ලෙප්ටෝනය ටව් නියුට්‍රිනෝ එක. එතකොට මේ ඔය තියෙන දැනට අපි පාටිකල් ෆිසික්ස් වල ඉගෙන ගන්න ලෙප්ටෝන 6. එතකොට ඉලෙක්ට්‍රෝනේ ආරෝපණය ඍණ 1යි, මියුෝනේ ඍණ 1යි, ටව් වලත් ආරෝපණය ඍණ 1යි. ඉලෙක්ට්‍රෝන නියුට්‍රිනෝ එක නියුට්‍රිනෝස් තුනේම ආරෝපණ බිඳුවයි. එතකොට මතක තියාගන්න මම නිකන් ඔයාලට අදහසක් ගන්න මෙතන දෙන්නම් සයිස් කම්පැරිසන් එක. ඉලෙක්ට්‍රෝනේ මෙන්න මේ වගේ සයිස් නම් මියුෝනේ ඊට වඩා ලොකුයි. ටව් කියන එක තමයි ලෙප්ටෝන වලින් ලොකුම අංශුව. ඒක මතක තියාගන්න ටව් තමයි ලොකුම අංශුව. ඒ අරුණාම ඉලෙක්ට්‍රෝන නියුට්‍රිනෝ, මියුෝන් නියුට්‍රිනෝ, ටව් නියුට්‍රිනෝ කියන්නේ ගොඩාක් කුඩා අංශු තුනක්. එතකොට මේ අංශු 6 තමයි ලෙප්ටෝන තියෙන 6. එතකොට මේ තියෙන පදාර්ථ ඇත්තටම ප්‍රතිපදාර්ථ කියලා දෙයක්ත් තියෙනවා. ඒ ටිකක් මම වෙනම වීඩියෝ එකක කරන්නම්. එතකොට මේ ලෙප්ටෝන වලට ප්‍රතිලෙප්ටෝන 6කුත් තියෙනවා. ප්‍රතිපදාර්ථක නැත්තම් ප්‍රතිපදාර්ථක වෙනස වෙන්නේ ඇත්තටම ස්කන්ධයේ සමානයි ආරෝපණ විතරයි වෙනස් වෙන්නේ. මම ප්‍රතිපදාර්ථ මේ ටික මුලින් අද මම මේ වීඩියෝ එකෙන් බේසික් අපිට මූලික අංශු ටික කියලා දෙන්නම්. ඒ කියන්නේ ප්‍රතිඅංශු නැතුව ප්‍රතිඅංශු අනිත් දවසේ තව වීඩියෝ එකකින් මම අරගෙන එන්නම්. එතකොට ඔය තියෙන ලෙප්ටෝන 6. දැනට ඔයාලා මං හිතන්නේ මෙතනින් දැනට අහලා ඇත්තේ ගොඩක් අය ඉලෙක්ට්‍රෝන විතරයි. මෙන්න මෙහෙම අංශුත් තියෙනවා කියලා මතක තියාගන්න. මතක තියාගන්න ලෙප්ටෝන වල වැදගත්ම දේ ටව් කියන එක තමයි ලොකුම කියන. දැන් අර මං කලින් කියනකොට කිව්ව ෆර්මියෝන් ಜಾති දෙකක් තියෙනවා කියලා. ලෙප්ටෝන සහ ක්වාක් කියලා. එතකොට ඇත්තටම මේ බෙදීම කරලා තියෙන ඒගොල්ලෝ ලෙප්ටෝන් සහ ක්වාක් විදිහට බෙදලා තියෙන්නේ. ලෙප්ටෝන් කියන ඒවා තනි අංශු විදිහටම තමයි අපිට හම්බෙන්නේ. උදාහරණෙට ඉලෙක්ට්‍රෝනේ තව මොකක් හරි අංශුවක් එක්ක බැඳිලා ඉන්නේ නැහැ. හැබැයි ක්වාක් කියන ක්වාක් ගණයට අයිති වෙන ටික කවදාවත් තනි අංශු විදිහට හිටින්නේ නැහැ. ක්වාක් ගොඩක් වෙලාවට හිටින්නේ ක්වාක්ම තුනක් නම් ක්වාක් විදිහටම තියෙනවා නම් ක්වාක් තුනක් විදිහට. නැත්තම් ක්වාක් එකකුයි ප්‍රති ක්වාක් අංශුවකුයි විදිහට තමයි ක්වාක් අපිට සාමාන්‍ය විදිහට හම්බ වෙන්නේ. හැබැයි ලෙප්ටෝන නම් තනි අංශු විදිහට හොයාගන්න පුළුවන්. ඒ නිසා තමයි මේ ෆර්මියෝන ಜಾති දෙකකට බෙදලා තියෙන්නේ ලෙප්ටෝන් සහ ක්වාක් විදිහට. ලෙප්ටෝන ඇත්තටම තනියම හොයාගන්න පුළුවන්. ක්වාක්ස් කවදාවත් තනියම ඉන්නේ නැහැ. ඒගොල්ලෝ ඇත්තටම කම්බිනේෂන්ස් විදිහට ඒ කියන්නේ ඒගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ක්වාක් තුනක් එකට නැත්නම් ක්වාක් එකකුයි ප්‍රති ක්වාක් එකකුයි එකට එකතු වෙලා තමයි හැමතිස්සෙම ඉන්නේ. දැන් ලෙප්ටෝන ටික ඔයාලා දන්නවා. අපි දැනට තියෙන ක්වාක්ස් මොනවද කියලා බලමු. ක්වාක් අංශු. ඔව්. අපි විද්‍යාඥයෝ දැනට හොයාගෙන තියෙන ක්වාක් අංශු ටික තමයි. ක්වාක් අංශුත් ලෙප්ටෝන වගේම තමයි 6ක් තියෙනවා. හැබැයි මෙයාලා තනියම හොයාගන්න බෑ. තියෙන ක්වාක් 6 තමයි up, down, top, bottom, charm සහ strange. ඕල්ට සිංහල නම් වෙනම නැහැ. සිංහලනොත් ওই විදිහටම තමයි උච්චාරණය කරන ශබ්ද අපි වචන දෙන්නේ. up ක්වාක් එක, down ක්වාක් එක, top ක්වාක් එක, bottom ක්වාක් එක, charm ක්වාක් එක, strange ක්වාක් එක.
එතකොට මං කලින් කිව්වා වගේ මේගොල්ලෝ තනියම ඉන්න කැමති නෑ. අනිත් එක ඔයාලා මෙයාලගේ ආරෝපණත් මතක තියාගන්න තරමට හොඳයි. ඉතින් තියාගන්න මේ up, top සහ charm අංශු තුනේ charm quark වල ආරෝපණ ඇවිල්ලා ධන දෙක බෙදීම 3යි. ඊළඟට down quark එකක ආරෝපණය ඇවිල්ලා ඍණ 1ට 3යි. මෙතන එතකොට up, top සහ charm තුනේම ආරෝපණ ධන දෙක බෙදීම 3යි. එතකොට down, bottom සහ strange quark වල ආරෝපණ ඍණ 1ට 3යි. මං කලිනුත් කිව්වා ඔයාලට මේ quark තනියම ඉන්නේ නැහැ. ඇත්තටම මේ quark එක එක විදිහට එකතු වෙනවා. ගොඩක් වෙලාවට quarkම එකතු වෙනවා නම් quark තුනක් තමයි එකතු වෙන්නේ. නැත්තම් quark එකකුයි ප්‍රති quark එකකුයි තමයි එකතු වෙන්නේ. ප්‍රතිඅංශු ගැන මං අනිත් දවසේ කතා කරන්නම්. මෙතනදී අර ඔයාලා දැනට දන්න අංශු දෙක අපි යමු. ඔව්. දැනට දන්න අංශු දෙකක් අපි ගත්තොත් එහෙම උදාහරණයකට ප්‍රෝටෝනය. ඔයාලා දැනට ඉගෙනගෙන තියෙන ප්‍රෝටෝනය කියන්නේ තනි අංශුවක් කියලා. හැබැයි ඇත්තටම ප්‍රෝටෝනය හැදිලා තියෙන්නේ අප් ක්වාක් දෙකකුයි ඩවුන් ක්වාක් එකකින්. අපි ආරෝපණ බැලුවොත් එහෙම අපි දන්නවා අප් ක්වාක් එකක ආරෝපණය ධන 2යට 3යි. මේ අප් ක්වාක් එකේ ධන 2යට 3යි. ඩවුන් ක්වාක් එකේ ඍණ 1යට 3යි. ඔය ටික ඔක්කොම හැදිලාම අපිට එනවා ධන 1යි කියලා. එතකොට ප්‍රෝටෝනයක් හැදිලා තියෙන්නේ අප් ක්වාක් දෙකකිනුයි ඩවුන් ක්වාක් එකකිනුයි. ඊළඟට අපි නියුට්‍රෝනයක් ගත්තොත් එහෙම නියුට්‍රෝනේ හැදිලා තියෙන්නේ ඇත්තටම අප් ක්වාක් එකකිනුයි ඩවුන් ක්වාක් දෙකකිනුයි. අපි ආරෝපණය බැලුවොත් එහෙම අප් ක්වාක් එකක ධන 2යට 3යි. ඩවුන් ක්වාක් එකක ඍණ 1යට 3යි. අනිත් ඩවුන් ක්වාක් එකේ ඍණ 1යට 3යි. එතකොට ඇත්තටම කියනවා නියුට්‍රෝනේ කියන්නේ තනි අංශුවක් නෙමෙයි. නියුට්‍රෝන හැදිලා තියෙන්නේ ක්වාක් 3කින්. ආරෝපණය බැලුවොත් මෙතන එනවා ආරෝපණය 0.1. එතකොට මේ දෙක නම් ඔයාලා මතක තියාගන්න තරමට හොඳයි. මොකෝ මේ දෙක දෙපාරට එක්සෑම් එකේ අහලා තිබුණා. එතකොට ක්වාක් වලින් හැදිලා තියෙන්නේ ප්‍රෝටෝන සහ නියුට්‍රෝන විතරක් නෙමෙයි. මේ ක්වාක් එකතු වෙලා තව අංශු ගොඩක් හැදෙන්න පුළුවන්. හැබැයි එක විශේෂත්වයක් තියෙනවා. ක්වාක් එකතු වෙන හැමතිස්සෙම ක්වාක්ම විතරක් එකතු වෙනවා නම් ක්වාක් 3ක් එකට හිටින්නේ. ඔකට කියනවා කලර් නියුට්‍රැලිටි කියලා. ඊළඟට ක්වාක් නැත්තම් ක්වාකුයි ප්‍රති ක්වාකුයි එකතු වුණොත් මේ විදිහට ක්වාක් එකයි ප්‍රති ක්වාක් එකයි විදිහට තමයි අපිට ඉන්නේ. වෙන විදිහකට ක්වාක්ස් එකතු වෙලා හිටින්නේ නැහැ. ඒතර හැමතිස්සෙම ක්වාක් 3ක් නැත්තම් ක්වාක් එකක් ප්‍රති ක්වාක් එකක් තමයි අපිට එකට හම්බ වෙන්නේ. එතකොට මේ ක්වාක් එකතු වෙලා හැදෙන අංශු වලට දැන් මේවා ප්‍රාථමික අංශු ගණයට වැටෙන්නේ. කියන්නේ ප්‍රෝටෝනිය නියුට්‍රෝනිය කියන්නේ ප්‍රාථමික අංශු නෙමෙයි. මොකද එයාලා තව බෙදන්න එයාලා හැදිලා තියෙන තව කුඩා අංශු වලින්. මේ වලට කියනවා හාඩ්‍රෝන කියලා. නැත්තම් ඉංග්‍රීසියෙන් කියන කම්පොසිට් පාටිකල්ස් කියලා. මම හාඩ්‍රෝන ගැන ඒ කියන්නේ මේ ප්‍රෝටෝන නියුට්‍රෝන ඇරෙන්න තව තියෙන අනිත් හාඩ්‍රෝන වර්ග ගැන ඒ කියන්නේ ක්වාක් එකතු වෙලා හැදිලා තියෙන තව අංශු ගැන තව වීඩියෝ එකකින් එන්නම්. එතකොට ඉස්සරහට මම වීඩියෝස් ටිකක් කරන්නම්. මෙතන අපිට ප්‍රතිපදාර්ථ ගැනයි ඊළඟට අපි අද කතා කරේ නේ අංශුතරක යන්ත්‍ර ගැන. අංශුතරක යන්ත්‍ර ගැනත් කතා කරමු තව වීඩියෝ එකකින් සහ හාඩ්‍රෝන ගැන. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකකින් වැඩක් වෙන්න ඇති කියලා. try කරලා බලන්න පුළුවන් තරම් questions හොයාගෙන.